තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. දැන් අපි අද කියවන්නේ දීඝනිකායේ අග්ගඤ්ඤ සූත්‍රය. අග්ගඤ්ඤ සූත්‍රයේ මේ අග්ගඤ්ඤ කියන වචනේ තේරුම නිකන් මුල දැන ගැනීම කියලා වගේ තේරුමක් මට තේරෙනවා. අග්ග කියන්නේ අග්ගනේ. අග්ග කියලා කියන්නේ අමුසි කෙලවරක්. ඤ කියන සත්‍යෙන් දැන ගන්නවා කියන අර්ථය. මුල දැන ගන්නවා වගේ මුල ගැන කියන සූත්‍රය වගේ එකක් තමයි මේ වචනේ තේරුම දල වශයෙන් ගත්තා. ඔන්න ආනන්ද ස්වාමීන් වහන්සේ කියනවා මම මෙන්න මෙහෙම ඇහුවා. එක් සමයක භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර පූර්වාරාමේ මිගාරමාතු ප්‍රාසාදයේ වාසය කරනවා. මිගාරමාතු කියලා කියන්නේ විශාකාවට කියන වචනයක්. විශාකාව හදලා දුන්න ආරාමේ තමයි මිගාරමාතු ප්‍රාසාදය පූර්වාරාමය. ඒ කාලේ වාසිට්ඨ භාරද්වාජ කියන බ්‍රාහ්මණයෝ දෙන්නෙක් මහාන වෙලා ඒ භික්ෂුන් වහන්සේලා දෙන්න උපසම්පදා වෙලා නැහැ තාම. පිරිවෙස් පුරමින් ඉන්නවා. ඒ කියන්නේ උපසම්පදා වෙන්න කලින් භික්ෂුන් වහන්සේලාගේ අනුමැතිය ලබා ගන්න ඉන්නවා බලාපොරොත්තු වෙන. ඒ කාලේ බුදුරජාණන් වහන්සේ හවස් වරුවේ හවස ඵල සමාපත්තියෙන් නැගිටලා මිගාරුමාතු ප්‍රාසාදයෙන් බැහැලා ප්‍රාසාදයේ ඉදිරිපිට හෙවනේ එලිමහනේ සක්මන් කර කර හිටියා. එතකොට ඒ වාසිට්ඨ කියන සාමණේරයෝයි එයත් හවස් වරුවේ මේ ඵල සමාපත්තියෙන් නැගිටලා ප්‍රාසාදයෙන් එළියට ඇවිල්ලා ප්‍රාසාදයේ ඉදිරියේ එයා දැක්කා ඵල සමාපත්තියෙන් නැගිටලා ඇවිල්ලා සක්මන් කරන බුදුරජාණන් වහන්සේ. දැකලා මේ භාරද්වාජට කිව්වා එවත්නි භාරද්වාජ මේ භාග්‍යවතුන් වහන්සේ හවස් වරුවේ ඵල සමාපත්තියෙන් නැගිටලා ප්‍රාසාදයෙන් බැහැලා සක්මන් කරනවා ඉදිරියේ සෙවණැල්ලේ භාරද්වාජ අපි යමු බුදුරජාණන් වහන්සේ වෙත ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් යම් ධර්ම කතාවක් අහමු කියලා. කියන්නේ ඊට පස්සේ භාරද්වාජත් හොඳයි මිත්‍රයා කියලා මේ බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලා බුදුරජාණන්ට වැඳලා බුදුරජාණන් වහන්සේත් එක්කම සක්මන් කළා. හරි මේක කියමු. When you have a triangle, would we call those three corners, or is there another good word for that in English? Angle? No, there's no angle. Angle is the... Equilateral triangle. Yeah, but what you call the like points of the corners? Corners, probably. No, right, because we are going to read Agganya Sutta, but Agga means like kind of top or peak. End also. Yeah, but in Czech it means vrchol, and we use the same thing for like. So it has like the Czech word has very same meaning that covers all the meanings in English. That it means like top, but it means also like the beginning, also kind of thing. And yeah, suggests no knowledge or understanding, so sometimes it's called the beginning of things or something like that. So, thus have I heard. On one occasion, the Blessed One was staying at Savatthi at the Migara's mother's mansion in the eastern part. And at that time, Vasettha and Bharadwaja were living among the monks, hoping to become monks themselves. And in the evening, the Blessed One rose from his secluded meditation and came out to the mansion, that means to that monastery, and started walking up and down in its shade. Vasettha noticed this and said to Bharadwaja, "Friend Bharadwaja, the Blessed One has come out and is walking up and down. Let us approach him. We might be fortunate enough to hear and talk on Dhamma from the Blessed One himself." Yes, indeed,
said Bharadwaja. So they went up to the Blessed One, saluted him, and fell into step with him. ඊට පස්සේ දැන් මේ අටුවාව කියනවා මේ මිගාරමාතු පාසාදය කියනකොට මිගාරමාතු කියලා කියන්නේ විශාකාව. එන්නේ යා ගැන විස්තරය කියන විශාකාව ගැන. අතීතේ කප්ප සතසහස්ස මත්තකේ අතීත කාලේ කල්ප ලක්ෂයකට කලින් ඒකා උපාසිකා පදුමුත්තරම් භගවන්තන් නිමන්තෙත්වා එක් උපාසිකාවක් පදුමුත්තර බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා බුද්ධප්පමුකස්ස බික්කු සතසහස්සස්ස දානං දත්වා බුදුරජාණන් වහන්සේ ඇතුළු භික්ෂූන් ලක්ෂයකට දානයක් දීලා භගවතෝ පාදමූලේ නිපජ්ජිත්වා අනාගතේ තුම්හාදිස්ස බුද්දස්ස අග්ගුපට්ටාකා හෝමීති පත්තනං අකාසි අනාගත කාලේ ඔබ වහන්සේ වගේ බුදු කෙනෙක්ගේ අග්‍ර උපස්ථායකා වන්නෙමි කියලා ප්‍රාර්ථනා කළා. සා කප්ප සතසහස්සං දේවේසුච මනුස්සේසුච සංසරිත්වා ඇය කල්ප ලක්ෂයක් දිව්‍ය ලෝකෙත් මනුෂ්‍ය ලෝකෙත් සැරිසරලා අම්මාකම් භගවතෝ කාලේ බද්දිය නගරේ මෙණ්ඩක සෙට්ටිපුත්තස්ස ධනංජය සෙට්ටිනෝ ගේහේ සුමනා දේවියා කුච්චිස්මින් පටිසන්ධින් ගන්නි. ඇය බද්දිය නගරයේ අපේ බුදුරජාණන්සේ කාලේ බද්දිය නගරේ මෙණ්ඩක සිටුතුමාගේ සෙට්ටිපුත්තස්ස මෙණ්ඩක සිටුතුමාගේ පුතා වූ ධනංජය සිටුතුමාගේ බිරිඳගේ එහෙම නැත්නම් සුමනා දේවියගේ කුසේ පිළිසිඳ ගත්තා. දැන් මේ මෙණ්ඩක සිටුතුමා ගැන සමහරට අහලා තියෙන්න පුළුවන්. එයාට 이르දි වගේක් තිබුණා. ඒ කියන්නේ එයා මේ කහවණු දෙන්න පටන් ගත්තාම සේවකයන්ට කහවණු ඉවර වෙන්නේ. එයාගේ නෝනා බත් බෙදන්න පටන් ගත්තාම සේවකයන්ට බත් හැලියේ බත් ඉවර වෙන්නේ. එයාගේ මේ සේවකයා සීසාන්න පටන් ගත්තාම එක නගුලෙන් සීසානකට නගුල් පාරවල් 8ක් වදිනවා. අන්නේගේ 이르දි තිරිච්ච පුද්ගලයෙක් එයා. එයාගේ මාලිගාවත් වීදුරු වගේ. ඉතින් අජාසත් රජුරෝ ඒ මාලිගාව අල්ලගන්න යනකොට එයාට පෙනුණා මේ පැත්තෙන් තව සේනාවක් එනවා කියලා. එයා බය වෙලා ආපසු ගියා. පස්සේ බලනකොට ඒ අර පිටිවල තියෙන ප්‍රතිබිම්බය තමයි ඒ දැකලා තියෙන්නේ. යන්නේ වගේ මෙණ්ඩක සිටුතුමා ඒ වගේ මෙණ්ඩිකේ මට තේරෙන හැටියට මේ මෙණ්ඩක සිටුවරයාගේ පුතාගේ වෙන්න ඕන මේ ගෙදර තමයි පිළිසිඳ අරන් තියෙන්නේ. ජාත කාලේ තස්සා විසාකාති නාමං අකාංසු. ඉපදුනහම එයා ඇයට විසාකාව කියලා නම් දුන්නා. සා යදා ඔබ වහන්සේ කියනවා නේද? Yes. මට මතක නැති. So then the commentary gives a long discussion about Visakha. So because there it says Migara's mother's mention as the monastery name or Eastern Part Monastery sometimes it's called. So now this is connected with Visakha, which probably the explanation will come to that. So this monastery was donated to the Sasana and it was on the east of Savatthi. Whereas Jetavana was on the west side. Probably, yes. So it was like the famous Jetavana monastery was by one gate and on the other side of the city was this monastery. So it is said that many thousands of years ago in the time of Buddha. 100,000 years. Kappa sata sahasamattaki. So that's still false. Okay, under the many. So during the Buddha Padumuttara, some lady offered alms to the Buddha and thousands of, I don't know, also many thousands of monks, and she had like aspiration, may she become born in some other Buddha's time and be like the chief support leader doing the same thing. So now in our Buddha's time, she was born as a granddaughter of this
Mendaka was kind of, we talked about him when we were reading the suttas already before. He was the one that had these all kind of special powers as a result of merit from the past. He had the palace which was reflecting, like the wall around the palace were reflecting, so when the king wanted to capture it, they got scared by the reflection of their own army and ran away, and the like yard was with some barrel gem or something like that, that it looked like water, and when he started giving salary to his workers, the money was never ending and things like many other things. So she was granddaughter of this Mendaka, millionaire. Oh, Dhananjay's daughter. And her father was called Agganya. එතකොට සා යදා භගවා බද්ධිය නගරං ගමාසි තදා පංචහි ධාරිකා සතෙහි සද්දීන් භගවතෝ පච්චුග්ගමනං ගතා. ඇය බුදුරජාණන් වහන්සේ බද්ධිය නගරයට වඩිද්දී තවත් දැරියන් 500කුත් එක්ක බුදුරජාණන් වහන්සේ අනිත් මිනිස්සුයි දැරියන් 500කුත් එක්ක බුදුරජාණන් වහන්සේ පිළිගන්න ගියා. පතම දස්සනේහි So this one time she was this Mendaka anyway, she was seated in this city of Bandi, and when the Buddha visited that city, she with another like 500 girls or ladies followers went to greet the Buddha together with a group of other people. පඨම දස්සනේහි ඒව සෝතාපන්නා හෝසි. ඒ පළමු හමුවීමේදීම ඇය සෝවාන් වුණා. So she became a stream entrance the first time she saw the Buddha. අපරභාගේ සාවත්‍යම් මිගාර සෙට්ටි පුත්තස්ස පුන්නවර්ධන කුමාරස්ස ගේහං ගතා. පස්සේ කාලේ අය වැඩි විය පැමිණිලා මිගාර සිටුවරයාගේ පුතා වන පුන්නවර්ධන කියන කුමාරයා එක්ක විවාහ වුණා. සවැත් නුවරට ආවා ඊට She පස්සේ. was 7 years or something when she attained Sotapanna. So that they were probably like girls, not ladies. No, girls. So anyway, so later on she got married off to this Migara's son Migara's is son Punnavardhana. called Punnavardhana in Savatthi. තත්ත නං මිගාර සෙට්ටි මාතිත්තානේ ටපේසි. ඇයව මිගාර සිටුවරයා තමන්ගේ අම්මගේ තනතුරේ තියාගත්තා විශාකාව. So because there are some more development connected with this marriage and the father-in-law, but during one of the stories she became called the mother of Migara, even though Migara was actually her father-in-law. ඒකින්ද තමයි එයාට මිගාර මාතා කියලා කියන්නේ. So basically this is the story about stale food. The monks were coming and she kind of saw them coming and said like, come like to, I will give you, but the father-in-law is not going to give you anything because he's eating stale fare. And he got angry, and that she explained stale fare was referring to he's enjoying his past merits. That's why not doing anything new, and like then Migara as a result became converted, and then he started even himself like acknowledging her as his mother because she became like his spiritual mother, something like that. ඔව් දැන් මේ කතාව දන්නවන්නේ මිගාර සිටුවරයා කෑම කකා ඉන්නේ නැද්දි හාමුදුරුවෝ පිණ්ඩපාතේ ගියා. සිටුවරයා ඒ ගැන තකන්න නැතුව කෑම කකා හිටියා. ඒතර විශාඛා කිව්වා ස්වාමීනි මගේ මාමණ්ඩි පිලුණු කෑම කනවා කියලා. ඊට පස්සේ ඒ සිටුවරයාට තරහා ගිහිල්ලා එහෙම කිව්වේ මොකද කියලා ඇහුවාම එයා කිව්වා මේ ඔබතුමා ඔය ඉස්සර කරපු පින තමයි ඔය වළඳන්නේ ඉස්සරහට පින් රැස් කරන්නේ නැහැ කියලා. ඉස්සර කරපු පින වළඳන හින්දා ඔය පිලුණු කෑම කනවා කිව්වේ ඒකයි කිව්වා. ඉතින් ඊට පස්සේ එයාට කාරණා වැටහිලා විශාකාවව එයාගේ අම්මා වගේ සලකන්න ගත්තා. ඒකින්ද තමයි මිගාර මාතු කියන නම වැටුනේ විශාකාවට. So of
course, there are some more details to this, but like that would take too much time to explain everything completely. ඊට පස්සේ පතිකුලං ගච්ඡන්තියා තස්සා පිතා මහලතා පිලන්දනන් නාම කාරාපේසි. ඇය විවාහ වෙන දවසේ මගුල් උත්සවයේදී එයාගේ තාත්තා මහලතා ප්‍රසාදනය කියන විශේෂ ආභරණය සඳහා හැදුවා. තස්මින් පිලන්දනේ චතස්සෝ වජිරනාලියෝ උපයෝගං අගමංසු. චතස්සෝ වජිරනාලිය. ඒක මට එච්චරම පැහැදිලි නෑ. ඒක පළඳිද්දී හතර දෙනෙක් නෑ වජිර අගමංසු මුත්තානං ඒක දසන හතර જાතියක් මේ නැලි මැණික් අන්න ඒ වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා මට තේරෙන හැටියට. මුත්තානං ඒකාදස නාලියෝ පවාලස්ස ද්වාවිසති නාලියෝ මනින් තේතින්ස නාලියෝ. ඒ විදිහට ඒ කියන්නේ මුතු 11 නැලියක් පාවිච්චි කරලා නැලි means kind of Ornament? no gauge like kilo. Okay. ඒකාදස නාලියෝ කියලා කියන්නේ කිලෝ 11ක් වගේ කියමු. අන්න ඒ වගේ. So for the marriage. For the marriage, father prepare a special ornament that is called Mahalata Pasadana to make that Mahalata Pasadana pearl 11 kilos like that. So she was, that is the one that she later on donated. So she had, it seems like this ornament covering her head and shoulders and everything. It sounds a little bit like what the queens of like pharaohs used to wear, like, and so this commentators are like so many kilos of pearls and so many kilos of this kind of gem and so many kilos of that kind of gem were used for that, and they say she was able to wear it because she had like married and she was extremely strong and other people were not able to wear it properly actually. එතකොට පවාල කියන ඒවා ද්වාවිසති නාලියෝ. පවාල ඒ කියන්නේ තවත් ගල් වර්ගයක්. ඒවා 22 නැලි 22ක් අරන් තියෙනවා මේක හදන්න. මනින් තේතින්ස නාලිය. මැණික්කට නැලි 33ක් අරන් තියෙනවා. අන්න එහෙම මේ මුතු මැණික් පවාල කියන ඒවා පාවිච්චි කරලා තමයි මේ මහලතා ප්‍රසාදනේ හදලා තියෙන්නේ. ඉති ඒතේහිච අඤ්ඤේහිච සත්තහි රතනෙහි ඒවයි තවත් සත්විද රත්නයනුයි පාවිච්චි කරලා තමයි මේක හදලා ඉවර කරලා තියෙන්නේ. තන් සීසේ පටිමුක්ඛං යා පාද පිට්ටියා බස්සතියා. ඒක හිසේ පැලැන්දුවාම පතුල දක්වාම වැටෙන ආභරණය. Something covering her from the top of the head until like all the way to the ground. පංචන්නං හත්තීනම් බලන් ධාර්යමානාවනම් ඉත්තින් ධාරයතුන් සක්කෝති. ඒක දරන් ඒ ආභරණ පැලදගෙන ඉන්න නම් ඇත්තු 5 දෙනෙක්ගේ බලය තියෙන්න ඕන. ඒතර ඇත්තු 5 දෙනෙක්ගේ බලය තියෙන ගැහණුවාට විතරයි මේ මහලතා ප්‍රසාදනයක් දරන්න පුළුවන්කම. So they say the weight for to carry that you need 5 elephants. So only lady that has the strength of 5 elephants is able to wear that. සා අපරභාගේ දස බලස්ස අග්ගුපට්ටාකා හුත්වා තං පසාදනං විස්සජ්ජත්වා නවහි කෝටිහි භගවතෝ විහාරං කාර්යමාන. එයා පස්සේ කාලෙදී බුදුරජාණන් වහන්සේ කෙරෙහි අග්‍ර උපස්ථායිකා බවට පත් වෙලා ඒ මහලතා ප්‍රසාදනය විකුණලා කෝටි 9ක් මේ පාවිච්චි කළා. කරීස මත්තේ භූමිය භාගයේ පාසාදං කාර්යස්. කරීස මත්ත කියන්නේ යම්කිසි අක්කර ගානක් වගේ ඉඩම් ප්‍රමාණය කියන්නේ. ඉඩම් ඒ වගේ අක්කර කීපයක ඉඩමක බුදුරජාණන් වහන්සේට මහා ප්‍රසාදයක් හදලා පූජා කළා. So later on she became recognized as the chief lady supporter of the Buddha, and on a later occasion she kind of donated this kind of I don't know what it's called, like special jewel gown, but because nobody could really buy it, if I remember, she bought it back by her
own money and used the money for that to build a big monastery by the eastern gate of Savatthi. So it was like a quite big land, and the monastery was really like a kind of palace building, not just huts, no? තස්ස උපරි භූමියම් පංච ගබ්බ සතානි හන්ති හෙට්ටිම භූමියම් පංච සතානි ගබ්බ සහස්ස පටිමන්දිතෝ අහෝසි. ඒ විහාරයේ උඩු මහලේ කාමර 500ක් තියෙනවා. යට මහලේ කාමර 500ක් තියෙනවා. ඒතර කාමර 1000කින් යුක්ත ආරාමයක් හදලා බුදුරජාණන් වහන්සේ පූජා කළා. So it had like 2 floors. 2-story building. So 500 rooms on the first floor and 500 rooms on the ground floor. සා සුද්ධ පාසාදෝ න සෝබතීති තම් පරිවාරෙත්වා පංච දුවඩ ගේහ සතානි පංච චූල පාසාද සතානි පංච දීඝ ශාලා සතානි ච කාරාපේසියා. එයා හිතුවා ඒ ප්‍රාසාදේ විතරක් තනියෙන් තියනකොට ලස්සන නෑ කියලා ඒක වට කරලා පංච දුවඩ ගේහ සතානි තවත් ගෙවල් 500ක් හැදුවා. පංච චූල පාසාද සතානි කුඩා ප්‍රාසාද 500කුත් හැදුවා. පංච දීඝ ශාලා සතානි තවත් 500ක් දිග ශාලා කියන ඒවා හැදුවා. And then she thought one big building is ugly, so in the surrounding she built like 500 smaller mansions and 500 like small houses and 500 long halls. විහාර මහෝ චතුහි මාසෙහි නිට්ටං අගමාසි. විහාරේ හදන එක මාස 4කින් ඉවර කළා. It took them 4 months to build all that. මාතුගා මත්තභාවයේ ටිතාය විසාකාය විය අඤ්ඤස්සා බුද්ධ ශාසනේ ධන පරිච්ඡාගෝ නාම නත්ති. කාන්තාව ගැන බලද්දී බුද්ධ ශාසනයේ විසාකාව තරම් ශාසනයට පරිත්‍යාග කරපු වෙන කෙනෙක් නැහැලු. කාන්තාවන් අතර. So out of all the female supporters of the Buddha, she was second to none in terms of how much wealth she spent on the Buddha's dispensation. පිරිමියා ගැන බලද්දී බුදුරජාණන් ඉන්න කාලේ අනේ පිටු සිටුතුමා තරම් පූජා කරපු කෙනෙක් නැහැ. බුදුරජාණන් ජීවත් වෙලා ඉන්න කාලේ පිරිමියා අතර අනේ පිටු සිටුතුමා තරම් ධනෙ වියදම් කරපු අනාථපිණ්ඩිකයේ අනේ පිටු සිංහල වලට. So I was not sure about it. So like that, this Anathapindika was in the same situation where the male supporters were concerned. ඔහු 54 කෝටියක් වියදම් කරලා සවැත් නුවරට දකුණු පැත්තේ අනුරාධපුර මහා විහාරය තරම් විශාල ප්‍රදේශයක ජේතවන මහා විහාරය කියන විහාරය හැදෙව්වා. දකුණු පැත්තේ. So it was south. Yes, Jetwanarami is south. So he spent also like more than $500,000 or something, no, $500 million of coins for the Jetavana monastery that was south of Savatthi. Visakha Savattiya පාචීන භාගයේ උත්තම දේවී විහාර සදිසේ තානේ පුබ්බාරාමන් නාම කාරාපේසි. විසාකාව කොමාරි මේ පුබ්බාරාම කියන නම තිබ්බට පාචීන භාගයේ උත්තම දේවී විහාර සදිසේ තානේ පුබ්බාරාමන් ඒ හදපු තැන ගැන ඒ විස්තරයක් කියන්නේ. භගවා ඉමේසන් වින්නං කුලානං අනුකම්පාය සාවත්තියන් නිස්සා විහරන්තෝ ඉමේසු ද්විසු විහාරේසු නිබද්ධ වාසං වසි. බුදුරජාණන් වහන්සේ මේ දෙදෙනාගේ පවුල් වලට අනුකම්පා කරමින් නිතරම මේ සවැත් නුවර මේ විහාර දෙකේ වාසය කළා. So the Buddha, out of compassion for those two families, he spent a lot of time in Savatthi, and he kind of divided the time he spent almost same time in one monastery and same time in the other monastery. ඒකං අන්තෝවස්සං ජේතවනේ වසති ඒකං පුබ්බාරාමේ. සමහර වස් කාලයක් ජේතවනාරාමේ වසනවලු, වස් කාලය ඇතුළත අනිත් කාලේ පූර්වාරාමේ වසනවලු. So sometimes he spent the rains
seasons in the Eastern Park Monastery and sometimes in the Jetas Road. දැන් මට මෙතන ඒක සඳහන් කරලා නැහැ වෙන තැන්වල තියෙන්නේ වස් කාල 19ක් ජේතවනාරාමයේ හිටියා වස් කාල 6ක් පූර්වාරාමයේ. In one other place, I think we read it here, I'm not sure. It says sometimes even he was staying in one monastery, he goes alms in the Savatthi and spend the rest of the day in the other monastery, like we go here. ඔව් ඉතින් දැන් අන්නේ විදිහට බුදුරජාණන් වහන්සේ එක්තරා අවස්ථාවක පූර්වාරාමයේ ඉන්න වෙලාවක තමයි මේ සූත්‍රය දේශනා කළේ අග්ගඤ්ඤ සූත්‍රය. So anyway, so it was at the point where he was staying in this Eastern Park, Megara's mother's mansion monastery, where this happened. ඔව් එතකොට දැන් ඔන්න බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා මේ බුදුරජාණන්සේට වැඳලා බුදුරජාණන්සේත් එක්ක සක්මන් කර කර ඉන්නවනේ අර වාසෙට්ටයි භාරද්වාජයි දෙන්න. එතකොට බුදුරජාණන් වහන්සේ අතකෝ භගවාස වාසෙට්ට කිව්වා तुम्हे क्वत वासेट्टा ब्राह्मण जच्चा ब्राह्मण कुलीना ब्राह्मण कुला අගාරස්ම අනගාරියම් පබ්බජිතා වාසෙට්ට ඕගොල්ලෝ බ්‍රාහ්මණ ය වශයෙන් ඉපදුනේ බ්‍රාහ්මණ කුලයේ අය බ්‍රාහ්මණ යෝ ඒ ඕගොල්ලෝ ගිහි ගෙයින් නික්මිලා පැවිදි වුණා ක්වාචිකෝ වාසෙට්ටා බ්‍රාහ්මණ න අක්කෝ සම්තින පරිභාසන්තිති ඔබලාට අනිත් බ්‍රාහ්මණයෝ දොස් කියන්නේ නින්දා කරන්නේ එහෙම නැද්ද කියලා ඇහුවා. තග්ගනෝ බන්තේ බ්‍රාහ්මනා අක්කෝ සම්ති පරිහාසන්ති අත්තරූපාය පරිභාසාය පරිපුන්නාය නෝ අපරිපුන්නාය. මේ බයිනවා භාග්‍යතුන් වහන්සේ දොස් කියනවා නින්දා කරනවා හොඳට පිරෙන්න බනිනවා කියලා කිව්වා. යතා කතම්පන වූ වාසෙට්ටා බ්‍රාහ්මණ අක්කෝ සම්ති පරිහාසන්ති අත්තරූපාය පරිසාය පරිපුන්නාය නෝ අපරිපුන්න කොහොමද මේ ඒගොල්ලෝ ඕගොල්ලන්ට හොඳට බනින්නේ මොනවා කියලාද බනින්නේ කියලා ඇහුවා. See, he's actually very nice, no? He lets them complain in a very clever way. So then the Blessed One said to Vasetta, Vasetta, you two are Brahmins born and bred, and you have gone forth from the household life into homelessness from the Brahmin families. Do not the Brahmins revile and abuse you. Indeed, Bante, the Brahmins do revile and abuse us. They don't hold back with their usual flood of reproaches. Well, Vasetta, what kind of reproaches do they fling at you? එතකොට ඒගොල්ලෝ කියනවා වාසෙට්ට කියනවා බ්‍රාහ්මනෝ සෙට්ටෝ වන්නෝ හීනා අඤ්ඤේ වන්නා බ්‍රාහ්මණයෝ තමයි ශ්‍රේෂ්ඨ වර්ණය අනිත් අය හීනයි බ්‍රාහ්මනෝච සුක්ඛෝ වන්නෝ කන්හා අඤ්ඤේ බ්‍රාහ්මණයම සුදු වර්ණ තියන අය අනිත් අය කළුයි බ්‍රාහ්මනාව සුජ්ජන්තිනෝ අබ්‍රාහ්මන බ්‍රාහ්මණයෝ තමයි සුද්ධ පිරිසිදු අය අනිත් අය අපිරිසිදුයි බ්‍රාහ්මනාව බ්‍රාහ්මනෝ පුත්තා ඕරසා මුකතෝ ජාතා බ්‍රාහ්මණයම බ්‍රහ්මයාගේ පුත්‍රයෝ මුඛයෙන් ඉපදුණු පුත්‍රයෝ බ්‍රහ්මජා බ්‍රහ්ම නිමිතා බ්‍රහ්මයාගෙන් ඉපදුණු බ්‍රහ්මයාම නිර්මාණය කරපු බ්‍රහ්ම දායාදා බ්‍රහ්මයාගේ උරුමය හිමික වෙච්ච අය තමයි බ්‍රාහ්මණය තේ තුම්හේ සෙට්ටං වන්නං හිත්වා ඔබලා ඒ ශ්‍රේෂ්ඨ වර්ණය අතහැර දාලා හීන මත්තු වන්නං අජ්ජූපගතයි හීන වූ මුඩුමහනුන්ගේ වර්ණයට ආවා යදිදා මුණ්ඩකේ සමනේ ඉබ්බේ කන්නේ බන්දුපාදා චේව ඒක මේක තියෙනවා කළු වූ මාර ප්‍රාක්ෂික වූ බඹගේ පතුලෙන් උපන් මුඩුමහනුන් වූ හීන වර්ණයට බැස්සා කියලා දොස් කියනවා තයිදන්න සාදු ඒක හොඳ නෑ තයිදන් අප්පටි රූපං ඒක ගැලපෙන්නේ නෑ යන්තුම් මේ සෙට්ටං වන්නං හිත්වා හීනමත්තං වන්නං අජ්ජූපගත ශ්‍රේෂ්ඨ වර්ණය අතහැර දාලා පහත් වර්ණයකට ගිය එක ගැලපෙන්නේ එනම් මේ මුඩු මහණුන්ගේ මාරයාගේ එහෙම නැත්නම් බ්‍රහ්මයාගේ පතුලෙන් උපන් අයගේ තත්වයට වැටිච්ච එක ගැලපෙන්නේ එවං කෝනෝ බන්තේ බ්‍රාහ්මණ අක්කෝසන්ති පරිහාසන්ති පරිභාසන්ති
අත්තරූපාය පරිභාසාය පරිපූර්ණාය නෝ අපරිපූර්ණ. මෙන්න මෙහෙමයි ස්වාමීනි අපිට බ්‍රාහමණය හොඳට පිරෙන්න බණින්නේ කියලා කිව්වා. He's really cutting many parts. So, this is how they scold them. Bante, what the Brahmins say is this. The Brahmin caste is the highest, or Varna is the highest, the other are base. The Brahmin caste is fair, the other castes are dark. Brahmins are purified, nor Brahmins are not. The Brahmins are the true children of Brahma, born from his mouth, born of Brahma, created by Brahma, heirs of Brahma. And you have deserted the highest class and gone over to the base class. ඒක ඔෆ් කරලා දාන්න. පිටිපස්සේ එක දාන්න. හොඳයි හරි. So you have deserted the highest class and gone over to the base class of shaveling, petty ascetics, inferiors, dark fellows born of Brahma's food. It is not right, it is not proper for you to mix with such people. That is the way the Brahmins abuse us, Bante. But this last bit is actually repeated again. It is not proper that you people of this highest caste and so on have gone and mixed with these lower caste rubbish people. And then when it says this is the way that abuse us, actually it repeats all this. They are fling at our bad words and flood us by scolding and so on. දැන් මේ දෙන්න ගැන තියෙනවා මෙහෙම එකක්. ඒ දෙන්න ගොඩාක් පෝසත් කුලවල තමයි ඉපදින්නේ. බ්‍රාහ්මණ මහාසාල කුලයේ තමයි ඉපදිලා තියෙන්නේ. කෝටි 40ක් ධනය තියවිලා තියෙනවා. වේද 3 පරතරටම ඉගෙනගෙන තියෙනවා. ඒ වගේම මජ්ක්‍ධිම නිකායේ වාසෙට්ට සූත්‍රය අහලා තමයි ඒගොල්ලෝ තෙරුවන් සරණ ගිහිල්ලා තියෙන්නේ. මජ්ක්‍ධිම නිකායේ තෙවිජ්ජ සූත්‍රය අහලා තමයි පැවිදි වෙලා තියෙන්නේ. දැන් මේ අග්ගඤ්ඤ සූත්‍රය දේශනා කරන කාල වෙනකොට ඒගොල්ලෝ උපසම්පදාව බලාපොරොත්තුෙන් පිරිවෙස් වසමින් ඉන්නවා. So they were from extremely rich Brahmin families, not just any kind of Brahmin families, and they became followers of the Buddha while listening to Vasatta Sutta from Majjhima Nikaya, and became monks, meaning like left the home life, listening to the Tevijja Sutta, also from Majjhima Nikaya. And they were going through this kind of trial period as a kind of something like novices. So they were waiting for the monks to grant them the higher ordination, and that's when this Agganya Sutta was taught to them. එතකොට බුදුරජාණන් දේශනා කරනවා වාසිට්ඨේනි ඒ බ්‍රාහ්මණයෝ පැරණි ඒ කියන්නේ ලෝකෝත්පත්ති වංශ කතාව හරියට දන්නේ නැතිකම හින්දා බ්‍රාහ්මණයෝම ශ්‍රේෂ්ඨ වර්ණයයි අන්වර්ණයෝ හීනයි කියලා ඒකයි කියන්නේ. බ්‍රාහ්මණයෝම සුදුයි අනිත් අය මේ කළුයි කියලා ඒකයි කියන්නේ. බ්‍රාහ්මණයෝ බ්‍රහ්මයාගේ මුඛයෙන් ඉපදුනා අනිත් අය එහෙම නැහැ කියලා කියන්නේ. බ්‍රාහ්මයාගේ ඖරස පුත්‍රයෝ බ්‍රාහ්මණයෝමයි කියලා කියන්නේ ඒගොල්ලෝ අර ලෝකෝත්පත්ති කතාව හරියට දන්නේ නැති හින්දා. ඊට පස්සේ බුදුරජාණන් කියනවා වාසිෂ්ඨේනි බ්‍රාහ්මණයන්ගේ ඔසප්පූද ගැපිනියෝද වදන්නා වූද කිරිපවන්නා වූද බැමිනියෝ දක්නා ලැබේ. බ්‍රාහ්මණයන්ගේ ඔසප්පෙච්ච බැමිනියෝයි දරුවෝ බිහි කරන බැමිනියෝයි දරුවන්ට කිරිපවන බැමිනියෝයි දක්නට ලැබෙනවා. ඒ බමුණෝ යෝනියෙන් උපන්නෝ වන්නාහෝ බ්‍රාහ්මණ වර්ණයම ශ්‍රේෂ්ඨය කියලා කියනවලු. ඒ බ්‍රාහ්මණයෝ යෝනියෙන් තමයි ඉපදිලා තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ කියනවා ඒගොල්ලෝ බ්‍රාහ්මයාගේ මුඛයෙන් ඉපදුනා බ්‍රාහ්මයෝ තමයි ශ්‍රේෂ්ඨ කියලා ඒගොල්ලෝ කියනවා. බ්‍රාහ්මයෝම ඒ කියන්නේ බ්‍රාහ්මණයෝ බ්‍රාහ්මයාගේ දායාදය ඖරස පුත්‍රයෝ කියලා එහෙම කියනවා. එහෙම කියන ඒගොල්ලෝ බ්‍රාහ්මයාට නිඳා කරනවා. ඒගොල්ලෝ බොරු කියන්නේ අකුසල් රැස් කර ගන්නවා කියලා කියනවා. ඒගොල්ලෝ
බ්‍රාහ්මයාගෙන් නෙමෙයි නිපදුනේ තවත් බ්‍රාහ්මණියකගෙන් නිපදිලා තියෙන්නේ. ඉතින් එහෙම තියෙද්දි බ්‍රාහ්මයාගෙන් නිපදුනා කියලා ඒගොල්ලෝ බ්‍රාහ්මයාට නිඳා කරනවා කියනවා. දැන් යෝනියෙන් ඉපදිච්ච අය බ්‍රාහ්මයාගේ මුඛයෙන් ඉපදුනා කියනවා නම් ඒක වැරදි කතාවක් නේ. ඒකයි. But in Pali, what he addresses in Vaseta or වාසෙට්ටා. Yes. Plural. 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 So this is what I talked about the other day. So all throughout the sutta in English you have Vaseta, but in the Pali it meant like the group or the people that are led by the one. දැන් මෙතන නම් වාසෙට්ටා කියලා කියන්නේ අර වාසෙට්ට දෙන්නෙක් ඉන්නේ. So even though he says Vaseta, it is in Pali there was a kind of way how to include everybody else in the group by addressing the first person. දැන් භාරද්වාජ වාසෙට්ට කියලා දෙන්නෙක් හිටියා. So then Vaseta, the Brahmins have forgotten their ancient tradition when they say that. Because we can see Brahmin women, the wives of Brahmins, who menstruates and become pregnant, have babies and give suck. And yet these womb-born Brahmins talk about being born from Brahma's mouth, being the sons of Brahma and so on. These Brahmins misrepresent Brahma and tell lies and earn much demerit. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා වාසිෂ්ඨයනි ශාස්ත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය ශුද්‍ර කියලා මේ වර්ණ හතරක් තියෙනවා. වාසිෂ්ඨයනි මෙහි එක්තරා ශාස්ත්‍රියෙක් ප්‍රාණඝාත කරනවා, හොරකම් කරනවා, කාමවර්ධව හැසිරෙනවා, බොරු කියනවා, කේලාම් කියනවා, අසභ්‍ය වචන කියනවා, සම්ප්‍රප්පලාප කියනවා, දැඩි ලෝභයෙන්, ව්‍යාපාදයෙන්, මිත්‍යා දෘෂ්ටියෙන් ඉන්නවා. මෙසේ අකුසල්යයි කියන ලද අකුසල් වූ වරද සහිතයයි කියන ලද වරද සහිතම වූ සේවනයේ නොකළ යුතුයයි කියන ලද සේවනයේ නොකළ යුතුම වූ ආර්ය භාවයට නොපොහසත්යයි කියන ලද ආර්ය භාවයේ සිදු කිරීමට නොපොහසත් වූම කෘෂ්ණ විපාක ඇති කියන්නේ කලු විපාක ඇති කලුම නුවණැත්තන් විසින් ගරහන ලද පාප ධර්ම වගේක් තියෙනවා නම් ඒ ඇතම් ලාමක ධර්මයෝ මෙහි ශාස්ත්‍රයා කෙරෙහි දක්නට ලැබේ. බ්‍රාහ්මණයා කෙරෙහි දක්නා ලැබේ. වෛශ්‍යා කෙරෙහි දක්නා ලැබේ. ශුද්‍රයා කෙරෙහි දක්නට ලැබේ. ඔය පව් කියලා යමක් කිව්වා නම් ඒ පව් බ්‍රාහ්මණයෝ ගාවක් තියෙනවා, ශාස්ත්‍රීය ගාවක් තියෙනවා, වෛශ්‍යයෝ ගාවක් තියෙනවා, ශුද්‍රයෝ ගාවක් තියෙනවා. There are Vaseta, these four castes, the Kshatriyas, the Brahmins, the Vaishyas or like merchants or something, and the Sudras, or he calls them here artisans or like, okay. So, and sometimes a Kshatriya takes life, takes what is not is given, commits sexual misconduct, tells lies, indulges in slander, harsh speech or idle chatter, is covetous, malicious and of wrong views. Thus things as are immoral and considered so, blameworthy and considered so, to be avoided and considered so, ways unbefitting a noble or like noble being and considered so, black and with black result and blamed by the wise, are sometimes to be found among the Kshatriyas. But the same applies also to Brahmins, to the Vaishyas and the Sudras. So in all four castes, all these you can find people that do the bad things. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා මෙහි සමහර ශාස්ත්‍රියෝ ප්‍රාණඝාතයෙන් වැළකීලා, සොරකමින් වැළකීලා, කාමවර්ධව හැසිරීම වැළකීලා, බොරුවෙන් ආදි වශයෙන් ඒ දස අකුසලයෙන්ම වැළකීලා ඉන්නවා. මේ ඒ වගේම කුසල් කියලා කියනවා නම් වරදයි කියලා මේ වැරදි නැහැ කියලා කියනවා නම් සේවනය කළ යුතුයි කියලා කියනවා නම් ආර්ය භාවයේ සිදු කිරීමට පොහොසත්යයි කියලා කියනවා නම් සැප විපාක ගෙන දෙනවයි කියලා කියනවා නම් නුවණැත්තන් විසින් ප්‍රශංසා කරනවයි කියලා කියනවා නම් යම් ඒ ධර්ම කෙනෙක් වෙත්තොත් ඒ සියල්ල එයා තුල තියෙනවා ඒ ශාස්ත්‍රයා තුල. ඒ වගේම බ්‍රාහ්මණයොත් ඒ වගේම ඉන්නවා. වෛශ්‍යයොත් ඒ වගේ ඉන්නවා. ශුද්‍රයොත් ඉන්නවා. ඒ විදිහේ ඔක්කොම පව් වලින් වැළකීලා ඒ කුසලයේ යහපතේ යෙදিলা ඉන්න අය ඉන්නවා කියලා බුදුරජාණන්සේ දේශනා කළා.
So then the opposite thing is stated. Sometimes too, a kshatriya refrains from taking life, stealing, sexual misconduct, lying, all the bad kind of speech, all the 10 unwholesome ways of actions. So even abstains from wrong view. And they are, so such things are moral and considered so, blameless and considered so, to be followed and considered to so, ways befitting a noble individual and considered as such, bright with bright result and praised by the wise. All those those are sometimes to be found among the Kshatriyas and likewise among the Brahmins, Vaishyas and Suddhas. So again, the point is even the good things, they are found in all the four castes. එතකොට දැන් මෙහෙම තීද්දී මේ සතර වර්ණයන් මෙසේ නුවණැත්තන් විසින් ගරහන ලද දහම් හිද නුවණැත්තන් විසින් ප්‍රශස්නා ලද දහම් හිද කෘෂ්ණ ධර්මයන් ශුක්ල ධර්මයන් හිද මෙසේ කුසල කුසල යන විවිධ ධර්මයන්ගෙන් මිශ්‍රව පවත්නා කල්හි බ්‍රාහ්මණ වර්ණයම ශ්‍රේෂ්ඨයයි අනිත් වර්ණය හීනයයි බ්‍රාහ්මණ වර්ණයම සුදුයයි සෙසු වර්ණ කළුයයි බ්‍රාහ්මණයම සුද්ධයයි අනිත් අය සුද්ධ නැහැයි බ්‍රාහ්මයෝම බ්‍රාහ්මණයෝම බ්‍රහ්මයාගෙන් උපන්නේය උපන් බ්‍රහ්මයා විසින්ම මවන ලද බ්‍රහ්මයාගේ දායාද වූ බ්‍රහ්මයාගේ මුවින් උපන් ඕරස පුත්‍රයෝ යම් වචනයක් කියද්ද ඔවුන්ගේ වචනය නුවණැත්තෝ නොඅනුදමි අනුමත කරන්නේ නැහැ. එතන කිව්වේ ශාස්ත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය ඔක්කොමලා අතර පව් කරන අය ඉන්නවා. ඔක්කොමලා අතර හොඳ කරන අය ඉන්නවා. ඉතින් එහෙම තීද්දී බ්‍රාහ්මණය විතරක් ශ්‍රේෂ්ඨයි කියලා කියන එක ඥානවන්තය අනුමත කරන්නේ නැහැ කියලා බුදුරජාණන් දේශනා කළා. ඒ මොකද මම චේද කියන්නේ? ඒ මොකද කිව්වොත් මේ සතර වර්ණ අතුරින් කවරෙකුට අයත් වූද යම් මහණෙක් රහත්ද, ශිනාශ්‍රවද, විසු බඹසර ඇත්තේද, කල යුතු කාර්ය කළාද, රහත් බවට පැමිණියාද, හැම ලෙසින්ම නැසූ භවබන්ධන ඇත්තේද, මනාකොට මිදුනේද, හෙතෙමේ ඒ හැම දෙනා අතරේ අග්‍රයයි කියන ලැබේ. ඒද අධර්මයෙන් නො ධර්මයෙන්ම වාසිෂ්ඨේනි ධර්මයේම සත්වයන් අතර මෙලොවේද පරලොවේද ශ්‍රේෂ්ඨය. එයින් දැන් මේ වර්ණ හතරින් කවුරු හරි එක්කෙනෙක් රහත් වුණා නම් එයා තමයි අග්‍ර කියලා බුදුරජාණන් දේශනා කරනවා. Now, since both dark and bright qualities which are blamed and praised by the wise are scattered indiscriminately among the four castes, the wise do not recognize the claim about the Brahmin caste being the highest, the purest, and the best, basically. Why is that? Because Vaset, anyone from the four castes who becomes a monk, an arahat, who has destroyed the corruptions, who has lived the holy life, done what had to be done, laid down the burden, reached the highest goal, destroyed the fetter of becoming, and become emancipated through super knowledge or direct knowledge. He is proclaimed supreme by virtue of Dhamma and not of non-Dhamma. And then there is like a Gata, Dhamma is the best thing for people in this life and the next as well. දැන් මේ සාමාන්‍යයෙන් දැන ගැනීම පිණිස කියන්නේ දැන් මේ බ්‍රාහ්මණ ඉගැන්වීම අනුව බ්‍රාහ්මණය උපදින්නේ මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් කටින්. ශාස්ත්‍රීය උපදින්නේ මහා බ්‍රහ්මයාගේ බාහුවෙන්. වෛශ්‍ය උපදින්නේ මහා බ්‍රහ්මයාගේ කලවෙන්. ශුද්‍රය උපදින්නේ මහා බ්‍රහ්මයාගේ යටිපතුලෙන්. එහෙම තමයි බ්‍රාහ්මණය උගන්වන්නේ. ඒකින් ඉතින් අර බ්‍රාහ්මයාගේ මුඛයෙන් ඉපදිච්ච අය කියලා තමයි බ්‍රාහ්මණයෝ ගැන හඳුන්වා ගන්න. එතකොට අන්න දැන් ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා වාසිෂ්ඨේනි මෙලොවද පරලොවද මේ ජනතාව අතර ධර්මයම ශ්‍රේෂ්ඨයි. මෙන්න මේ විදිහට ඒක තේරුම් ගන්න. මහානගයුන් ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ශාක්‍ය කුලයෙන් නික්මිලා පැවිදි වෙලා උතුම් බවට ගිය කෙනෙක් කියලා පසේ නදී කොසල් රජුරුවෝ දන්නවා.
වාසිෂ්ඨේනි ශාක්‍යව නැහි පසේ නදී කොසල් රජුට අතරක් නැති කුලවංශයෙන් සමාන වූ ඔහු අනුව යන්නෝ වේ. වාසිෂ්ඨේනි ශාක්‍යෝ පසේ නදී කොසල් රජු කෙරෙහි ආදර දැක්වීමද වැඳීමද දැක නැගී සිටීමද ඇඟිලි බැඳීමද වත් දැක්වීමද කරත්. වාසිෂ්ඨේනි මෙසේ ශාක්‍යෝ පසේ නදී කොසල් රජු කෙරෙහි ආදරද වැඳීමද දැක නැගී සිටීමද ඇඟිලි බැඳීමද වත් දැක්වීමද යන යමක් කරද්ද පසේ නදී කොසල් රජතෙමේ තථාගතයන් කෙරෙහි ඒ ආදර දැක්වීම වැඳීම දැක උනස්නෙන් නැගීම ඇඟිලි බැඳීම වත් දැක්වීම යන සියල්ල කරයි. දැන් ඒ කිව්ව කාරණාව තේරෙනවද? දැන් බුදුරජාණන් වහන්සේ ශාක්‍ය වංශයෙන් නික්මිලා තමයි පැවිදි වුණේ. ශාක්‍යෝ කොසල් රජුරවන්ට වඳිනවා, ගරු බුහුමන් දක්වනවා, ඔක්කොම කරනවා. ඒ කරන කොසල් රජුරවන්ට එහෙම කොසල් රජුරෝ බුදුරජාණන් වහන්සේට ඒ ඔක්කොම වැඳුම් පිදුම් කරනවා. මහාන ගොයම් සුජාතේ මම දුර්ජාතේ මේ කියා හෝ මහාන ගොයම් බලවත්ය මම දුඹුලුයි කියා හෝ මහාන ගොයම් දැකුම් කළුය මම දැකුම් කළු නොවේමි කියා හෝ මහාන ගොයම් මහා යසස්කේ මම අල්ප යසස්කේ කියා හෝ හෙතෙමේ එසේ නොකරයි. ඒ කොසල් රජුරෝ එහෙම කරන්නේ බුදුරජාණන් වහන්සේ බලවත් කියලා නෙමෙයි. යලි ධර්මයටම සත්කාර කරනවා, ධර්මයටම ගරු කරනවා, ධර්මයටම බුහුමන් කරනවා, ධර්මයටම පුදනුවේ, ධර්මයටම යටහත් පැවතුම් දක්වන්නේ. මෙසේ පසේ නදී කොසල් රජ තථාගතයන් කෙරෙහි ආදර දැක්වීමද වැඳීමද දැක උනස්සින් නැගීමද ඇඳිලි බැඳීමද වත් දැක්වීමද යන මේ දේවල් කරයි. ඒක ධර්මයට ගරු කිරීම වශයෙන් තමයි බුදුරජාණන් වහන්සේට ගරු කරන්නේ. නැතුව බුදුරජාණන් වහන්සේ කොසල් රජුන්ට වඩා බලවත් කියලා හරි ලස්සනයි කියලා හරි එහෙම හිතලා නෙවෙයි. This illustration will make clear to you how Dhamma is best in the world and in the next, in this world and in the next. King Pasenadi of Kosala knows the ascetic Gautama has gone forth from the neighboring clan of Sakyans. Now the Sakyans are vassals of the king of Kosala. They offer him humble services and salute him, rise and do him homage and pay him fitting service. And just as the Sakyans offer the king humble service in these ways, so likewise does the king offer humble service to the Tathagata thinking. But you said he does not think that, no? Yes, කොසල් රජුරෝ හිතන්නේ බුදුරජාණන්සේ බලවත් එහෙම කියලා. බුදුරජාණන්සේගේ ගුණයට තමයි වඳින්නේ. ධර්මයේ නිසායි බුදුරජාණන්සේට වඳින්නේ So කියලා. there is like a mistake in this translation. So the king offers humble service to the Tathagata, not thinking, if the ascetic Gautama is well born, I am ill born. If the ascetic Gautama is strong, I am weak. If the ascetic Gautama is pleasant to look, I am ill favored. If the ascetic Gautama is influential, I am of little influence. Now it is because of honoring the Dhamma, making much of the Dhamma, esteeming the Dhamma, that he is doing this reverent homage to the Dhamma, that Pasenadi does humble service to the Tathagata and pays him befitting service, thinking Dhamma is the best for people in this life and the next as well. I had to ad-lib a bit because the translation here is different to what Dhammakitanu said. The translation here actually completely misses the point. වාසිෂ්ඨේනි ඔබලා නොඑක් ජාතීන්ට අයත් වන්නා වූ නොඑක් ගෝත්‍රයන්ට අයත් වන්නා වූ නොඑක් කුලයන්ට අයත් වන්නා වූ ගිහිගෙන් නික්ම ශාසනය පැවිදි වූවාහුය. ඔබලා කවුරුදැයි විචාරන්නා වූ අපි ශාක්‍ය පුත්‍රය ශ්‍රමණයම් හයි පිළින කරා. ඔගොල්ලෝ කවුද කියලා අහනවා ශාක්‍ය පුත්‍ර ශ්‍රමණයෝ කියලා කියන්නේ. හැබැයි ඔගොල්ලෝ වෙන ජාති වලින් වෙන ගෝත්‍ර වලින් ඇවිල්ලා පැවිදි වුණේ. වාසිෂ්ඨේනි තථාගතයන් කෙරෙහි යමෙකුගේ සදහැව නොසලී පීටියේද මුල් බැසගෙන සිටියේද දැඩි වූයේද එය මහණෙකු හෝ බමුණෙකු හෝ දෙවියෙකු හෝ මාරයෙකු බඹෙකු හෝ ලෝ වෙන කිසි කෙනෙකු විසින් හෝ සෙලවිය නොහැකි වේ නම් ඒ ආර්ය ශ්‍රාවකයා විසින් මම භාග්‍යවතුන් වහන්සේගේ මුවින් උපන් ධර්මයෙන් නිර්මිත වූ ධර්ම දායාද වූ ඖරස පුත්‍ර වෙමි
ඔහු විසින් ඒ වචනේ කියන්න සුදුසුය. ඒ කවර හේන්දයත් වාසිෂ්ඨේනි ධර්මකාය අනුද බ්‍රහ්මකාය අනුද ධර්ම භූතය අනුද බ්‍රහ්ම භූතය අනුදයි මේ හැම තථාගතයන්ට නම්ය එහෙයිනි. ඒක පැහැදිලිද? ඒ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි කාට හරි අචල ප්‍රසාදයට පත් වුණා නම් එයාට කියන්න පුළුවන්ලු බුදුරජාණන් වහන්සේගේ මුඛයෙන් උපන් පුත්‍රයෙක් මම කියලා. ඒ මොකද එහෙම කියන්න සුදුසු බුදුරජාණන් වහන්සේටම කියන නම් තමයි ධර්මකාය, බ්‍රහ්මකාය, ධර්ම භූත, බ්‍රහ්ම භූත කියන මේවා. තථාගතස්ස හේතං වාසෙට්ට අදිවචනං ධම්මකායෝ ඉතිපි, බ්‍රහ්මකායෝ ඉතිපි, ධම්ම භූතෝ ඉතිපි, බ්‍රහ්ම භූතෝ ඉතිපි කියනවා. Bhuto means arise from the something. Become. Yeah, but it does not really No, collocate he it. has become Brahma. He has become Dhamma, like that. Yeah, but it does not collocate too much in English. So, Vasita, all of you sort of different, of different birth, name, clan and family who have gone forth from the household life into homelessness. If you are asked who you are, should reply, we are ascetics, followers of the Sakyans, or son of the Sakyans. So here he called, Samana Sakyaputyam Bhati. so here they call them followers, but literally it means son of the Sakyans. He whose faith in the Tathagata is settled, rooted, established, solid, unshakable by any ascetics or Brahmin, by Deva or Mara or Brahma or anyone in the world, can truly say, I am a true son of the Blessed One, born of his mouth, born of Dhamma, created by Dhamma and heir of Dhamma. Why is that? Because Vasetta, this designates the Tathagata, so there are like epithets for him. The body of Dhamma, or that is the body of Brahma, or this become Dhamma, or that is become Brahma. Then It's not very good. These are the Buddha's epithets. Yeah, so but it's like body of Dhamma kind of you can say about the person that I was thinking. Bhuta, can you say being? Do you think You can, but like not here. Dhamma being? No. Dhamma Bhuta means made out of Dhamma, something like Yes, that. so that I Not think made out of Dhamma. He has become Dhamma himself. Oh. Then embodiment. Born for Dhamma? Born for Dhamma? Born. no, not born, become. Born of the Dhamma. දැන් මේ ධම්මකාය කියන එක අර මහායාන එහෙමත් තියෙන සංකල්පයක්. ධම්මකාය, නිර්මාණකාය, සම්භෝගකාය කියලා බුදුරජාණන්සේට කායවල තුනක් තියෙනවා මහායානයට. මේ සූත්‍ර මහායානය ගාවක් තියෙනවා. ඒකින්ද මේවෙන් තමයි ඒගොල්ලෝ අරන් තියෙන්නේ. එතකොට තව මේ අටුවාවේ පොඩි පැහැදිලි කිරීමක් තියෙනවා. සෝතාපන්න එක්කෙනාගේ ශ්‍රද්ධාව පිළිබඳව. දැන් මෙතන කිව්වනේ අචල ශ්‍රද්ධාවක් තියනවා කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ. සෙලවිය නොහැකි දෙවියෙක්, මාරෙක්, බ්‍රහ්මෙක් කාටවත් සොලවන්න බැරි ශ්‍රද්ධාවක් සෝවාන් එක්කෙනා ගාව තියනවලු බුදුරජාණන් වහන්සේ කියන්නේ. So there is the first statement says first part is when they ask who you are, you should say you are son of the Sakyans, if I simplify. But then it says if you have this unshakable blah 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 faith, then you say I am born of the. So this is standard definition that is in other places used for stream entry, and the commentary has some observations about that. කස්සපන ඒව රූපා සද්ධා හෝති. ඒ මොන වගේ ශ්‍රද්ධාවක්ද? So what kind of faith or confidence is meant here? සෝතාපන්න සෝහි නිවිට්ඨ සද්දෝ අසිනා සීසේ චෙජ්ජ මානේපි බුද්ධෝ අබුද්ධෝ තිවා
ධම්මෝ අධම්මෝතිවා සංඝෝ අසංඝෝතිවා න වදති. ඒ සෝවාන් පුද්ගලයා කඩුවකින් හිස කපද්දී උනත් බුදුන් බුදුන් නෙවෙයි කියලා, ධර්මයේ ධර්මයේ නෙවෙයි කියලා, සංඝයා සංඝයා නෙවෙයි කියලා කියන්න හැල්ලු. Does it apply the other way around? What it is? Yes, No, yes. so- පුදුජන කෙනෙක් එහෙම No, කියන්න. no. I mean like, if it's like, say about the Buddha is not Buddha, Hmm. or say about the not Buddha that he's a Buddha. Can happen that also, yes. So anyway, so the commentary says here, it thought this is the real definition of somebody that is at least a stream enterer, and that kind of unshakable confidence or conviction is vast. A stream enterer would not ever say, even if he's threatened, if his life is threatened, he would never say that the Buddha is not the Buddha, or that the Dhamma is not the Dhamma, or that And Sangha is not the and Sangha. the Sangha is not the Sangha. ඒකට උදාහරණයක් තියෙනවා. සූරම්බට්ටෝ විය කියලා. සූරම්බට්ට කියලා පුද්ගලයෙක් හිටියා. අන්‍යයා වගේ. සෝකිර සත්තු ධම්මදේශනං සුත්වා සෝතාපන්නෝ හුත්වා ගේයහං අගමාසි. ඔහු බුදුරජාණන්සේගෙන් බණ අහලා සෝවාන් වෙලා ගෙදර ගියා. So there was somebody called Surabhatta, සූරම්බට්ට. and he became a stream enterer after listening to the Buddha's Dhamma talk, and then he went home. අත මාරව දොත්තිංසවර ලක්කනාදී පටිමන්දිත බුද්ධ රූපම් මාපෙත්වා තස්ස ගරද්වාරේ ටත්වා සත්තා ආගතෝති ශාසනම් පහිනි. ඊට පස්සේ මාරයා බුදුරජාණන් වහන්සේ වගේම රූපයක් මවාගෙන දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ඇතුව ඔහුගේ ගෙදර ඉස්සරහා ඉඳගෙන බුදුරජාණන් වහන්සේ ආවා කියලා පණිවිඩයක් යවුවා. So then Mara made himself look like the Buddha, including the 30 this special characteristics of the Buddha, and kind of made it known that he has come to his house. ඊට පස්සේ සූරම්බට්ට හිතුවා සූරම්බට්ටෝ චින්තේසි අහං ඉදානේව සත්තු සන්තිකේ ධම්මං සුත්වා ආගතු මම මේ දැන් තමයි බණ අහලා බුදුරජාණන්සේ ගාව ඉඳන් ආවේ කින්නකෝ භවිස්සතිටි උපසංකමිත්වා සත්තු සංඥාවේ වන්දිත්වා අට්ටාසි කොහොම වුණත් කමක් නැහැ කියලා ගිහිල්ලා මේ බුදුරජාණන් වහන්සේ කියලා හිතලා වැඳලා හිටියා. So this person thought this very strange. I just now came from the like monastery where I listened to the Dhamma talk, and Buddha is here. But because he thought that is probably the Buddha really, so he paid respects to the Mara that looked like the Buddha. මාරයා කිව්වා අම්බන්ට ඉදන්තේ මයා රූපං අනිච්චං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරං අනිච්චං විඥානං අනිච්චන්ති කතිතං තං දුක්ඛටිතං අනුපදාරෙත්වා වීමයා ඒතං උත්තං තස්මා ත්වං රූපං නිච්චං වේදනා සංඥා සංඛාර විඥාන නිච්චන්ති ගන්නාදී කිව්වා මේ අම්බට්ට සූරම්බට්ට මේ මට වැරදිලා තමයි මේ රූපය අනිත්‍යයි වේදනා සංඥා සංඛාර විඥාන අනිත්‍යයි කියලා කිව්වේ ඔබ රූපය නිට්ටයයි වේදනා සංඥා සංඛාර විඥාන නිට්ටයයි කියලා තේරුම් ගන්න කියලා කිව්වා. So then the Mara says, oh, I made a kind of, he's appearing like the Buddha. I made a small mistake. I told you that the form is impermanent, feelings or experience impermanent, perception impermanent, formations and consciousness impermanent. That was the kind of, I'm sorry, mistake. But now I'm telling you how it really is. Actually, these 5 aggregates, they are permanent, and you should remember it like that. එතකොට සූරම්බට්ට හිතනවා අට්ඨාන මේතං යම් බුද්ධ අනුපදාරෙත්වා අපච්චං කତ୍වා කිංචි කතෙය්‍යෝ බුදු කෙනෙක් නොසලකිල්ලෙන් ප්‍රත්‍යවේක්ෂා නැතුව යමක් කියනවා කියන එක සිද්ධ වෙන්න බෑ. අද්දා අයං මයිහං විච්ඡන්ද ජනනත්තම් මාරෝ ආගතෝති. මේ ඒකාන්තයෙන්ම මට මේ මාව වෙනස් කරන්න මේ මාරයා තමයි ඇවිල්ලා තියෙන්නේ. තතෝතං ත්වං මාරෝසීති ආහ සෝ මුසාවාදං කාතුන් නාසක්කි ආම මාරෝස්මීති පටිජානාති. ඊට පස්සේ එයා ඇහුවා මේ ඔයා මාරයාද කියලා. එතකොට මාරයාත් බොරු කියන්න බැරුව ඕ මම මාරයා කියලා කිව්වා. So
then he thought, now the Buddha, it cannot happen that he would say something without proper reflection and that he would like cancel what he said before. So this kind of hidden meaning is this cannot really be the Buddha, but maybe it's the Mara trying me out. So he asked him, aren't you the Mara? But one of the quality of Mara is if he directly asks, he never lies. So if you directly ask him, so he says, yes, I am Mara. කස්මා ආගතෝසිති. ඇයි මේ ආවේ කියලා ඇහුවා. So then he asked him, why did you come here? තව සද්ධා චලනත්තන්තියාහ. ඔබගේ ශ්‍රද්ධාව සෙලවීම සඳහායි ආවේ. I came to try to shake your faith or confidence. කන්න පාපිම ත්වන්තාව ඒකෝ තිට්ඨ තාදිසාන මාරාණ සතම්පි සහස්සම්පි සතසහස්සම්පි මම සද්දං චාලේතුන් අසමත්තං. කලුව නැත්නම් පෞකාර මාරය ඔබ බඳු එක්කෙනෙක් නෙවෙයි 100ක් 1000ක් ලක්ෂයක් ආවත් මගේ ශ්‍රද්ධාව හොලවන්න පුළුවන් වෙන්නේ නැහැ කියලා අම්බට්ට කිව්වා. So the dark one, you evil dark one prankster, you can't shake my faith, and even if you get 100,000 of you like that, you cannot shake my faith. මග්ගේන ආගත සද්ධානාම තිරා මාර්ගය නිසා හටගත යන ලෝකෝත්තර මාර්ගයෙන් හටගත් සද්ධාව ස්ථිරයි. සීල පටවියම් පතිට්ඨිතා සිනෙරු විය අචලා හොಂತಿ. ඒ කියන්නේ ගල් තලයක බැහැගත්ත එහෙම නැත්නම් පෘථුවියේ ඇතුළට බැහැගත්ත සිනෙරු පර්වතය වගේ සොලවන්න බෑ. කින්ත්වං එත්තාති අච්චරං පහරි. මෙහි මොනවද ඔබ කරන්න කියලා අසුරු සැනක් ගැහුවා. සෝ ටාතුන් අසක්කොන්තෝ තත්ත්වය අන්තර්දහයි. ඔහුට මාරයට ඉන්න බැරුව එතනම අතුරු දහනවා. So then he tells the Mara, for somebody that has gained the confidence through the realization, that kind of confidence completely stable and established. It is like, I don't know if we say it is like the Himalayas are completely like established in the ground. You cannot shake them out that much. So then you cannot do anything about that, and the Mara realizing that he cannot do anything disappeared. So this was like an example of what kind of faith, this unshakable faith, is meant here. ඔව් ඒ වගේ ශ්‍රද්ධාවක් ගැන තමයි මෙතන කිව්වේ මේ සූත්‍රය කියලා අටුවාව කියන්නේ. මෙතන තියෙනවානේ මම මේ අචල ශ්‍රද්ධාවටපත් වෙච්ච එක්කෙනාට කියන්න පුළුවන් මම බුදුරජාණන් වහන්සේගේ අවුරස පුත්‍රයෙක් කියලා. අන්නේ කියන ශ්‍රද්ධාව මෙන්න මේ වගේ ශ්‍රද්ධාවක් කියන එකයි ඔය කිව්වේ. හරි එහෙනම් දැන් That's it for today. May you be well and happy, and thanks for listening. එහෙනම් දෙනාටම තෙරුවන් සරණයි.